හොඳයි ඉතින් අයබෝවන් සුබ දවසක් වේවා කියලා අපේ කෘෂි නිවුස් YouTube channel එකත් එක්ක ඉන්න ඔබට ප්‍රාර්ථනා කරනවා. ඉතින් ආදරණීය හිතවතුනි ගොවිතැන කරනවා නම් අනිවාර්යයෙන්ම ගොවිතැන තාක්ෂණයත් එක්ක කරන්න ඕන. හරියට දැනගෙන කරන්න ඕන. එහෙම කළොත් තමයි ඔබට ගොවිතැනෙන් අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලයට යන්න අවස්ථාව ලැබෙන්නේ. අපි බලාපොරොත්තු වෙන්නේ වගාවක් කළොත් ගුණාත්මක ඒ වගේම වැඩි අස්වැන්නක් ලබා ගැනීම. ඉතින් මේ වෙනුවෙන් භාවිතා කරන්න පුළුවන් තාක්ෂණයන් අතරේ මෑත කාලයේදී ගොඩක් ජනප්‍රිය වුණු දෙයක් තමයි වල් පාලනය කරන්න භාවිතා කරන පොලිතීන් මල්චක එහෙම නැත්නම් පොලිතීන් වසුන. විශේෂයෙන්ම මිරිස් වගාවේදී ඒ වගේම සලාද පිපිඤ්ඤා වගාවේදී එතකොට රසම රස පළතුරක් තමයි කොමඩු වගාවේදී මේ වගේ භෝග වර්ග ගොඩක් වගා කරනකොට මේවයි වල් පාලනය කියන්නේ ලේසි පහසු වැඩක් නෙවෙයි. අපේ ගොවි මහතුරු දන්නවා සතියකට සැරයක් හරි උදළු ගාලා තමයි මේ වල් පාලනය කරන්න වෙන්නේ. එහෙම වුණත් මේ වල් ක්‍රමක්‍රමයෙන් වගා ශේෂ්ත්‍රය තුල වැඩිවීමක් තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ වල් පාලනය කරන්න පාවිච්චි කරන්න අලුතෙන් ආපු තාක්ෂණයක් තමයි මල්චක. පොලිතීන් මල්චක. මේ පොලිතීන් මල්චක භාවිතා කිරීමෙන් මේ වල් පාලනය විතරක් නෙවෙයි තවත් වාසි ගොඩක් ඔබට ගන්න පුළුවන්. ඉතින් අද දවසේ අපි යනවා මේ පොලිතීන් මල්චක භාවිතා කරලා මිරිස් වගාවට අමතරව තවත් වගා බොහොමයක් කරන ගොවි මහත්මයෙක් මුණ ගැහෙන්න. ඒ ගොවි මහත්මයාගේ අත්දැකීම් ඔබත් එක්ක බෙදා හදා ගන්න. යන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කයට චන්දන මහත්මයා අපිත් එක්ක ඉන්නවා දුරකථනය ඔස්සේ සම්බන්ධ වෙලා. ඉතින් අපි චන්දන මහත්මයාගෙන් අහලා බලමු මේ පොලිතීන් මල්චක සම්බන්ධව සියලුම තොරතුරු ඒ වගේම අත්දැකීම්. හොඳයි ආදරණීය හිතවතුනි මේ වල් පාලනය කරන්න භාවිතා කරන පොලිතීන් වසුන භාවිතා කරලා මේ වෙනකොට සාර්ථකව වගා කටයුතු සිද්ධ කරන ජයග්‍රාහී කෘෂි ව්‍යවසායකයෙක් මුණ ගැහෙන්න තමයි අපි අද දවසේ මුලින්ම බලාපොරොත්තු වෙන්නේ. අපි යන්න බලාපොරොත්තු වෙන්නේ අනුරාධපුර දිස්ත්‍රික්කයට. අපිත් එක්ක එකතු වෙනවා චන්දන මහත්මයා. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා ඔබතුමාට. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා. හරි අපි කැමතියි මුලින්ම ඔබතුමාව හඳුනා ගන්න. මම ගලෙම්බිතුනාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අංක 161 කුඩා ගලෙම්බිතුනාව ග්‍රාම සේවා තුලානේ තේඹල ගම්මානයේ පදිංචි ගොවි මහත්තයෙක්. එතකොට චන්දන මහත්මයාගේ පවුලේ තොරතුරු ටිකක් සඳහන් කළොත්. මගේ පවුලේ මහයි මගේ නෝනයි තව ළමයි දෙන්නෙක් ඉන්නවා. ඒ ළමයි විශ්වවිද්‍යාල වරම ලබාගෙන ඉන්නවා. අනිත් පුතා සාමාන්‍ය පෙළ විභාගය සඳහා සූදානම් වෙනවා. චන්දන මහත්මයාගේ වයස දැනගන්න කැමතියි. මගේ වයස අවුරුදු 51යි. මේ වෙනකොට වයස අවුරුදු 51ක් වෙනවා. ඒ කියන්නේ මේ කෘෂි කර්මාන්තය තුළින් බොහොමත්ම අත්දැකීම් තියෙන අපේ කෘෂි ව්‍යවසායකයෙක්. චන්දන මහත්මයා ගොවිතැනට යොමු වුණේ කොහොමද මුලින්ම? මම වාණිජාංශයෙන් තමයි උගත් කළ හැදෑරුවේ. මට සම්මාන සම්මාන 4ක් ලැබුණා. සතිරක්ෂා සේවා ඒ කිසිම දෙයකින් මට ප්‍රයෝජනයක් ලබා ගන්න බැරි වුණා. පාරම්පරික වශයෙන් මගේ පියා ගොවියෙක්. ඊට පස්සේ මම ගොවිතැන් කටයුතු ආරම්භ කරා. දැන් මම අද පූර්ණ කාලීන ගොවි මහත්තයෙක්. එතකොට මේ පූර්ණ කාලීන ගොවි මහත්මයාට මොන වගේ වගාවන් පිළිබඳවද මේ වෙනකොට අත්දැකීම් තියෙන්නේ? මොන වගේ වගාවන්ද සිදු කරලා තියෙන්නේ? ප්‍රධාන වශයෙන් සාම්ප්‍රදායිකව බඩේනු වගාව වී වගාව කරන අතරතුර වගාලින් ආර්ථිකව විශේෂයෙන් මිරිස් වගාව තමයි මූලිකව වගා කරන්නේ. ඊට අමතරව ලුණු, පැණි කොමඩු, වටක වගේ වගාවලු කරනවා. නවීන තාක්ෂණයත් එක්ක ප්‍රධාන කොට මම වගා කරන්න තෝරගෙන තියෙන්නේ ආම මිරිස් වගාව. චන්දන මහත්මයා දැන් මේ වගාව කරගෙන යනකොට වල් පැලෑටි කියන්නේ අපිට ප්‍රශ්නයක්, අපිට අභියෝගයක්. එතකොට මේ වල් පාලනය කරන්න ඔබතුමා පොලිතීන් වසුන් ක්‍රමය භාවිත කරනවා කියලා අපිට දැනගන්න ලැබුණා. මේ පොලිතීන් වසුන් ක්‍රමය පිළිබඳව ඔබතුමා මුලින්ම කොහොමද දැනුවත් වුනේ? මුලින්ම මම දැනගත්තේ මම හිතන්නේ රාජ්‍ය අංශයේ සම්බන්ධව සැප් කියලා උතුරුමැද පළාත් සභාව සම්බන්ධ ආයතනයක් තියෙනවා. සැප් ආයතනයේ හරහා තමයි මට මූලිකවම තොරතුරු ලැබුණේ. පොලිතීන් වසුන් යොදාගෙන අක්කර කාලක මිරිස් වගාවක් කරන එක 2021 අවුරුද්දේ තමයි මම පටන් ගත්තේ. 2021 සිට අද දක්වා මම මිරිස් වගාවේ නියත වෙනවා. මිරිස් වලට අමතරව මේ පොලිතීන් වසුන භාවිතා කරන්න පුළුවන් භෝග වර්ග මොනවද? භෝග වගාව අපි ආරම්භ කරන්නේ මිරිස් වගාවෙන්. දැන් ලංකාවට වර්ෂාපතනය අඩු වැඩි වෙනවා. භූමිය අධික ලෙස තෙත් වෙනවා. ඒ නිසා හැම දෙයකටම පොලිතීන් වසුන් ක්‍රමය සාර්ථකයි. ඊට අමතරව අපි අගෝස්තු වගා කරන මිරිස් වගාව නොවැම්බර් දෙසැම්බර් ජනවාරි විතර වෙනකොට ඒ වගාවේ කාලය අවසන් වෙනවා. එන්නෙන් අස්කරන අඩු වෙනවා. ඒත් එක්කම අපි මේ මිරිස් වල ඒ පොලිතීන් වසුනේ නිවත් කරලා පැණි කුමරු වගාව කරනවා.
මේ අවුරුද්දේදී මම පැණි කුමඩු වගාව කිලෝ එක 340න් දුන්නා. අක්කර කාලෙකින් සාමාන්‍ය කිලෝ 5000ක් වගේ අක්කන්නක් ගන්නවා. නමුත් ඒකේ මිල ඉහළ යාමත් එක්ක 340න් කිලෝ එක දුන්නේ. මම කිලෝ 3340න් දුන්නා මිරිස් වලට අමතරව. මම වගා කරපු 4 වෙනි කන්න මේ වෙද්දී වගා බිම අස් කරලා නැවත වගාවකට මම භූමිය සකස් කරන්න සූදානම් වෙලා ඉන්නවා. එක දිගට කන්න 4ක් මිරිස් පැණි කුමඩු ආයේ මිරිස් ආයේ සලාද පිපිඤ්ඤා වගේ වගාව ඒ පොලිතින් වසුලෙන් නිසා වගා 4ක් විතර මං මූලිකව අවශ්‍ය කාබනික පොහොර කරදහයියා වගේ සියලු අන්තර්ගතයන් පොළොවට මිශ්‍ර කරලා තමයි භූමිය සකස් කරන්නේ. එතකොට අපිට වගා 4කට විතර යන්න පුළුවන් එකම භූමිය තුල. මේ පොලිතින් වසුන භාවිතා කරන්න කලින් වල් පාලනය කරන්න මොන වගේ ක්‍රමද වල් පාලනය කරන්න සාමාන්‍ය මිරිස් වගාවේදී සතියට එක සැරයක් උදැල්ලෙන් තමයි වල් පාලනය කරන්නේ. අධික ලෙස වල් ගහන එන්න පොළවේ වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. දැන් මිරිස් වගාව සඳහා මේ පොලිතින් වසුන භාවිතා කරන ආකාරය පිළිබඳවත් ගොවිතැන කරන ජනතාව තොරතුරු දැනගන්න කැමැත්තෙන් ඉන්නේ. මූලිකවම මං බිම දිස්නගුරෙන් දිස් කරනවා. දිස් කරලා පොඩි කාලයක් තියෙනවා පොළවේ දිලීර තියෙන ඒවා විනාශ වෙලා යන්න. ඊට පස්සේ ලොකුරැට්ටේ රොටරිය මගින් මේ පොළව සම්පූර්ණයෙන්ම රොටරි කරනවා. ඉන් අනතුරුව කාබනික ද්‍රව්‍ය පොළවට දානවා. කුකුල් පොහොර, මං විසින් සදා ගන්න කොම්පෝස්ට්, ඊට අමතරව කරදහයියා ශේෂ්ත්‍රයට යොමු කරලා අඩි දෙකෙන් දෙකට මැද අඩි සමාරක් විතර කානුවල් සිටින්ද උස්පාසි සකස් කරලා ඊට පස්සේ ඩිප් ඉරිගේෂන් පද්ධතිය එළලා තමයි පොලිසියෙන් වසන ඒ පාසි මත යොදලා පොල් කටු ආධාරයෙන් සිදුරු හදලා තමයි මේ පද්ධතිය සකස් කරන්නේ. පොරිම මොන විදිහට කරත් ලක්ෂ 2.5ක් විතර තමයි සියලු කටයුතු වලට යන්නේ. ඒ වගා ශ්‍රේෂ්ඨයන් 4කට. චන්දන මහත්මයා, දැන් ඔබතුමා මේ මිරිස් වගාව සම්බන්ධවනේ බොහොමත් මතකයෙන් තියෙන්නේ. එතකොට මේ මිරිස් වගාව අක්කර කාලක් සඳහා මේ පොලිතින් වසුන් කොපමණ ප්‍රමාණයක් සාමාන්‍යයෙන් අවශ්‍ය කරනවද? අක්කර කාලයේ ප්‍රමාණය කියන්නේ සාමාන්‍ය මීටර් 25යි මීටර් 50යි කොටුවක තමයි ගහන්නේ පාටි 40ක් විතර වැටෙනවා සාමාන්‍ය. ඒකට සාමාන්‍ය භාවිතයත් එක්ක මීටර 1000ක් විතර වෙන්නේ. ඒක අපි සාමාන්‍ය 1200ක් වගේ ප්‍රමාණයක් මිලදී ගන්නවා. මීටර 800 600 500 ඒ විදිහේ රෝල් වෙනද පොලේ ගන්න පුළුවන්. මීටර් 1000ක් මේ වසුනෙන් මිලදී ගන්න කොයිතරම් දල වශයෙන් මුදලක් වැය වෙනවද ඔබතුමාට? අපි හොඳම තත්ත්වයේ දේවල් තමයි මිලදී ගන්න. මීටර 800ක් කියලා 16000ක් විතර වෙනවා මේ වෙද්දි. අපිට කන්න කීයක් මේක භාවිතා කරන්න පුළුවන්ද? සාමාන්‍ය මම නම් කන්න 4ක් කරනවා, භෝග 4ක් කරනවා. කන්න 4යි කියන්නේ සාමාන්‍ය අවුරුදු 2ක් නොවෙන්න පුළුවන්. පැණි කුමඩු වගේ මාස 2කින් ඉවර වෙනවා. භෝග 4ක් මාරුවට කරන්න පුළුවන්. හරි ආකාරව වනසතුන්ගෙන් ආරක්ෂා කරගෙන ඉරිගේෂන් පද්ධතිය නඩත්තු කටයුතු සිදු කරනවා නම්. දැන් මේ පොලිතින් වසුන් ක්‍රමය භාවිතා කිරීම නිසා ඔබට ලැබිච්ච වාසි මොනවද? ගොවිතැන කරද්දී වගාවට ලැබිච්ච වාසි මොනවද? වගාවට ලැබිච්ච ප්‍රධානම වාසිය තමයි වල් මර්ධනය සහ ඒත් එක්කම අර අයිතිකර කාල ගුණයේදී පොළව අපි මෙහි කියන්නේ තෙත් වෙනවා, සිල්ලම් වෙනවා කියලා. ඒකෙන් භෝගේ ආරක්ෂා වෙනවා. ඒත් එක්කම මූල පද්ධතිය භෝගේ දුවන හින්දා භෝගේ ඉතාමත් සාර්ථකව වර්ධනය වෙනවා. පසට යොදන කාබනික ද්‍රව්‍ය, රසායනික පොහොර වර්ග සාකයට උරා ගන්නවා. හරි. දැන් එතකොට ඉදිරියේදීත් වගා කටයුතු කරද්දී මේ පොලිතින් වසුන් ක්‍රමය මොන විදිහටද භාවිතා කරන්න බලාපොරොත්තු වෙන්නේ? විශේෂයෙන් අපි වාණිජ පරමාර්ථයෙන් වගා කරන්නේ. දැන් මම මිරිස් තල දාලා තියෙනවා. අධීරෙන් අධීර අක්කර කාලේ ඒවා 3ක් කරන්න තමයි අගෝස්තු දක්වා මම කඩලා බලාපොරොත්තු වෙන්නේ. ඒකට හේතුව තමයි විශේෂයෙන් මිල බල්ලා වගා කිරීම සහ දෙවෙනි වගාවට යොමු වීම. දෙවෙනි වගාව වශයෙන් ප්‍රධාන කොට තෝරගෙන තියෙන්නේ මම පැණි කුමඩු වගාව. දේශගුණික විපර්යාස වලින් භෝගේ ආරක්ෂා කර ගැනීම තමයි ප්‍රධාන බලාපොරොත්තුව. චන්දන මහත්මයා, අවසාන වශයෙන් ඔබතුමාගේ දුරකථන අංකයක් අපිට සඳහන් කරන්න පුළුවන්ද? 077යි 10යි 55යි 644. හොඳයි. ඉතින් අනුරාධපුර දිස්ත්‍රික්කයෙන් චන්දන මහත්මයා තමයි මිරිස් වගාව සිද්ධ කරලා මේ වෙනකොට ජයග්‍රාහී සාර්ථක ගමනක් යන කෘෂි ව්‍යවසායකයෙක් ඔන්න අද දවසේ අපිත් එක්ක තොරතුරු බෙදා හදා ගන්නට සම්බන්ධ වීම පිළිබඳව අපි බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට. ඒ වගේම වගා කටයුතු සාර්ථක වේවා කියලා ඔන්න අපි ප්‍රාර්ථනා කරනවා.